සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අදත් පැල ටිකක් තියෙනවා, බලමු මොනවද තියෙන පැල කියලා. මේ තියෙන්නේ මැලේසියන් බ්ලැක් පැලයක්. කට්මුල් දාලා තියෙනවා ඒකේ කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ රෝස් පාටින් මල් පිපෙන සීඩ් පැලයක්. ඒකෙත් කට්මුල් දාලා තියෙනවා. ඒකත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල් පැලයක්. ඒකෙත් කට් මුල් තියෙනවා. ඔයාලට කට් කරගන්න පුළුවන් පැලයක් තමයි ඒකෙත් තියෙන්නේ. මේ තියෙන්නේ ලෙන්තනි වයිට් පැලයක්. ඒකත් කට් මුල් දාලා තියෙනවා. මේ තියෙන්නේ ලස්සන රෝස පාටකින් මල් හැදෙන ස්වීට් ලෙනින් පැලයක්. මෙයා ලස්සන රෝස පාටින් මල් හැදෙන සාසෝ පැලයක්. මේ තියෙන්නේ ලස්සන සීඩ් එකක්. මේ තියෙන්නේ රෙඩ් චැම්පියන් පැලයක්. මෙයා වයිට් චැම්පියන් පැලයක්. ඒකත් කට්මුල් දාලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා පැල 9ක්. මේ පැල 9 මං ඔයාලට 2200කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. මේ පැල ඔක්කොම අඟල් 3 4 5 සයිස් තමා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ පැල ගන්න කැමති නම් WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 5 4 1 1 3 8 077 9 5 4 1 1 3 8. ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ස්තුතියි ඔයාලට.